ආවා. දැක්කනේ යකෝ නාටු කියන්න හම්බුන්නේ ආවා. මේක මචං ජද්දි ඔයාලා හැම වෙලේම. ඔයාලගේ මචං කටේ මන්තරයක් වාගේ තිබිය යුත්තේ මොකද්ද? නාටු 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 ගගා ස්පින් කරන්න. හරි දැන් මං එහෙම ස්පින් කරන්න ඕනද? මං එහෙම ස්පින් කරන්න ඕනද කියලා අහංකො. එහෙම ස්පින් කරොත් නමේ ස්පින් එකෙන් මචං කෙලින්ම නාටු නාටු කියලා මේක එනවා. කොහොමද එපාද? එපා නම් කමක් නෑ ඉතින්. එපා නම් කමක් නෑ. එපා නම් ඉතින් මේ මේක එපා නම් කමක් නෑ ඉතින්. එපා නම් ආ ඒක ඕනේ නෑනේ. ඔයාලා කියන දෙයක් තමයි ඉතින්. නැතුව එපා හා කිව්වොත් අරගන්නවා, එපා කිව්වොත් එපා. එපා නම් එපා ඉතින්. ඔයාලට එපා නම් මටත් අවුලක් නෑ ඩයමන්ඩ් ගියාට. මං ඔයාලට ට්‍රික් එකක් කියලා දෙන්න ගියේ. හරි හැමෝම නාටු නාටු කියලා මේක ඔයාලා ෆෝන් එකට හරියට ඇහෙන්න කියන්න. ඇහෙන්න කියලා මම කියන්නේ නෑ. මොකද මට දැන් ඔයාලා එපා කිව්වා නම් ඔයාලා කියන දෙයක් තමයි ඉතින්. හරිද? දැන් නාටු නාටු කිව්වා නම් කෙලින්ම අරක නමේ ස්පින් එකෙන් එනවා. අන්න ඒක නේ එපා. අන්න එහෙමයි. කමක් නෑ කමක් නෑ එපා නම් එපා තමයි. හරි. ඕන නම් මං දැන් නාටු නාටු කියන්නද? නාටු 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 නාටු. උන් දැක්කනේ. උඹලා නාටු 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 ආ ආවා. දැක්කනේ යකෝ නාටු කියන්න හම්බුන්නේ නෑ ආවා. ඊ තල හිටාංගෝ ගැම්ම නේ බං. අර ඒක අනිවාර්යෙන් ඔයාලා නාටු නාටු කියලා ඔයාලා මේක ස්පින් කරන්න. නාටු තමා සුපිරි, නාටු තමා ජීවිතේ. හරිද? නාටු කියන්න එපා. හරිද? අර ඒකේ නහටු නහටු කියලා. නහටු නෙවෙයි යකෝ නාටු. N A A T U. හරි N A A T U. නා එතකොට මේක එත් අකුරක් නෑනේ බං. මෝඩ බූවෙක් වාගේ නහටු කියන්න එපා නාටු.